iBon කියලා පිළිගන්නවා Street Network YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම. ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ Street Network එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඔයාලගේ Facebook එකේ නැත්නම් Facebook account එකේ watch video icon tab එක පෙන්වන්නේ නැද්ද? ඔයාට ලේසියෙන් පහසුවෙන් වාගේ Facebook account එකේ වාගේ watch video icon tab එක හදාගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි මේ වීඩියෝ කතා කරන්න. ඔයාලට ලේසියෙන් පහසුවෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ Facebook account එකේ watch video icon එක පෙන්වන්න නැත්නම් මේ අද කියලා දෙන ක්‍රමයේ හරහා ඔයාලට ලේසියෙන් පහසුවෙන් එක හොයාගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට වීඩියෝ හොඳයි කියලා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් හරි යාළුවනේ. එහෙනම් අපි වීඩියෝ බලමු කොහොමද ඔයාගේ Facebook account එකේ watch video icon ටැබ් එක මිසින් වෙලා තියෙනවා නැත්නම් ඒක පේන්නේ නැත්නම් කොහොමද ඒක නැවත හදාගන්නේ කියලා. ඔයා යන්න ඕනේ වගේ Facebook account එකට. ඔන්න යාළුවනේ දැන් ඔයාලට පේනවා මේකේ watch video icon එක පෙන්වන්නේ නැහැ. ඔයාලම මම අද කියලා දෙන්නේ මෙන්න මේකේ watch video icon එක නැත්නම් shortcut එක පෙන්වන්න හදාගන්නේ කොහොමද කියලා. ඔන්න යාළුවා මොකද කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා ඉරිගේ අතුන දකුණු පැත්තේ උඩ අන්න ඒක ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න settings වලට settings and privacy යන්න. ඊට පස්සේ යාළුවනේ මේ settings එකට යන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන shortcuts කියලා අන්න ඒක ක්ලික් කරන්න මගේ යාළුවනේ. ඊට පස්සේ මෙතන තියෙන යාළුවනේ shortcut bar කියලා අන්න ඒක ක්ලික් කරන්න. video home කියලා තියෙනවා ඔයාලට පේනවා. ඔන්න ඔයාලට කරන්න තියෙන යාළුවනේ මෙන්න video home කියන එක මෙන්න මෙතන ටික් එක on කරගන්න. ඔන්න දැන් video home කියන ටික් එක on වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ යාළුවනේ ඔයා යන්න ඕන settings වලට. settings වලට ගිහලා ඔයා යන්න ඕන ඔයාගේ apps වලට නැත්තම් apps folder එකට යන්න. ඉතින් පල්ලෙහාම Facebook අන්න Facebook තියෙනවා මම තෝරගත්තා. ඊට පස්සේ මේකේ තියෙනවා storage කියලා අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ clear cache කියලා දෙනවා. ඒක යාළුවනේ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ clear data කියලා දෙනවා. අන්න යාළුවනේ ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන okay දෙන්න. අන්න ඊට පස්සේ මේකෙන් අයින් වෙලා යන්න මගේ යාළුවනේ. ඊට පස්සේ යනවා Facebook app එකට ගිහිල්ලා ඔන්න Facebook app එක open කරගන්න. ඊට පස්සේ username password දීලා login මගේ යාළුවනේ. ඔන්න යාළුවනේ ඔයාලට දැන් පෙන්නනවා මෙතන මෙන්න මේ watch video icon එක මෙන්න පෙන්නනවා. ඔන්න වීඩියෝ පෙන්නනවා යාළුවනේ. ඔන්න යාළුවනේ වට ලේසියෙන් පහසුවෙන් මේක කරගෙන මේ හැකියාව තියෙනවා. මම කියනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැද්ද කියලා. වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, ඒ වගේ තවත් බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරි යාළුවනේ මේ අලුත් වීඩියෝ කරන් හිටියනම් ගිහින් නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.